අපි මේ ඉන්නේ ගලමුදුන කනිෂ්ඨ විද්‍යාලේ. මේ අපි ගුරු නිවාස තමයි රාත්‍රී ගත කරන්නේ. දැන් අදට ඇවිල්ලා ඉස්කෝලේට ඇවිල්ලා දවස් 23ක් වෙනවා. ඉතින් මේ දැන් අපි සිග්නල් නෑ. අපි සිග්නල් හොයාගෙන මොකද අපි මේන් හෝල් එකට දෙසට ගමන් කරන්නේ. අපේ තව සර් කෙනෙකුත් ඉන්නවා මාත් එක්ක. අපි ගිහිල්ලා බලමු මේ පැත්තට. මේ තමා අපේ ආරක්ෂකයා සුද්දි. මේ තමා අපේ පුරවැසි අධ්‍යාපනය කරන සර්. කොහොමද සර්? සිග්නල් තියෙනවද? සිග්නල් තමයි අවුල නේ. සිග්නල් නෑ නේ. දැන් මේ වෙලාවේ එළියේ ඉන්නත් බෑ. ඉතින් සත්තු ඉන්නව නේද? සත්තුත් ඉන්නවා, අලිය එනවා නේ මෙතන උඩ එන අලිය එනවා. අලිය එනවා, සත්තුත් ඉන්නවා. අපි මේ මොනවා කරන්නේ? ඉතින් ගෙදරට කෝල් එකක් දෙන්නත් ඕනේ. ඒ හින්දා මේ අපි මේ මේන් හෝල් එකට ඇවිල්ලා ඉන්නේ මේ මෙතන විතරයි. ඔව්. 4G එන්නේ ඔතෙන් විතරයි. මොකද ඩේටා කෝල් එකක් වුණත් ගන්න ඕනේ මෙතන විතරයි. ආයේ අර හරියට එනවා. මොකද එහෙට යන්න බයයි. උඩ ඒනට ගිය සතියේත් අලිය ඇවිල්ලා තිබ්බා. ඉතින් සීතලේ. ඔව් සීතලේ. මේ බලන්න කරුවලේ අපි ඉන්නේ. මේ දැන් මොනවා කරන්නද? මේ රෑ වෙලත් ගෙදරට කෝල් එකක් දෙන්න ඕනේ හින්දා මේ ස්ථානෙ වෙලා ඉන්නවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.